ඔන්න ඉතින් මචන්ලා මගේ වීඩියෝ බලන හැමෝම දන්නවා මගේ වීඩියෝ හැම එකකෙදිම ඔයාලට gift එකක් දෙනවා කියලා. ඉතින් ඔන්න ගිය වීඩියෝ එකෙන් gift එක දිනපු මල්ලිලා දෙන්න තමයි මචන් මේ ඉන්නේ. මෙන්න එක්කෙනෙක් මේ ඉන්නේ තව කෙනෙක්. හැබැයි මචන් මේ ඩබලම තාම අයිඩිය එක දාලා නැහැ ගියාන්කෝ. මල්ලිලා උඹලා මේ වීඩියෝ එක බලනවනම් දැන්ම අයිඩිය එක දාපල්ලා උඹලට gift එක දෙන්න බලාගෙන ඉන්නේ මචං. ඒකින්ද ඩක් ගාලා දාන්න මචං කොල්ලනේ අයිඩිය එක. අනිත් එක තමයි ඔයාලා gift එක දිනලාද කියලා පොඩ්ඩක් අවධානෙන් ඉන්න. මම ඔයාලගේ ඒ කියන්නේ දාන කමෙන්ට් එකට යටින් දානවා මල්ලි අයිඩිය එක දාන්න කියලා. ඒ කියන්නේ ඔයාලා gift එක දිනලා තියෙන්නේ. ඒක නිසා මචං ඒකින්ද අවධානෙන් ඉන්න. හරි. අද වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ මෙන්න මේ මල්ලි. ඉතින් මචං මගේ උන් සෙට් එක කොල්ලව සබ් කරපල්ලා මචං. අපේ ලංකාවේ ගැම්ම තියාගමු මචං. අපේ කවුරුණත් බං උඩට එන්න දඟලන කොල්ලෙක් නේ මචං. අනිවාර්යයෙන්ම සබ් කරලා තියාගන්න. හරිද? ඒකින්ද කොල්ල සෙට් එකම මම link එක දාලා දෙන්නම් මචං. අනිවාර්යයෙන්ම සෙට් එකම ෆලෝ සබ් කරන්න සෙට් එක ෆලෝ කරන්නේ සබ් කරන්න ට්‍රැක බැලලා තියෙන එකයි අනිවාර්යයෙන්ම සබ් කරන්න. හරි. ඒ වගේම ටොප් අප් කරගන්න ඕන මල්ලිලා ටික මචං බල බල ඉන්න එපා. දැම්ම WhatsApp නම්බරේට මැසේජ් එකක් දාන්න 0712219924. ඉතින් අනිවාර්යයෙන්ම මැසේජ් එකක් දාලා තියාගන්න. හරි කොල්ලනේ ස්කිල් එකක්වත් දාන්න දන්නේ නැති කොල්ලන්ට තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඔයාලා යන්න කෙලින්ම ස්කිල් තියෙන තැනට කැරක්ටර් තියෙන තැනට සෝරි කැරක්ටර් තියෙන තැනට ගියාට පස්සේ වංගත පැත්තේ කෙලවරේම තියෙනවා පහල රෙකමන්ඩ් කියලා තැන. හොඳට බලන්න රෙකමන්ඩ් කියලා තැන. අන්න එතන ඔබන්න. එබුවට පස්සේ මේ මොනවද මේ මචං ගරීන එකෙන්ම අපිට දීලා තියෙනවා. අපි ස්කිල් එකක්වත් දාන්න දන්නේ නැත්නම් ඒගොල්ලෝ රෙකමන්ඩ් කරලා දීලා තියෙනවා ස්කිල් ටිකක්. ඒක මචං BR වලට රෙකමන්ඩ් කරලා දීලා තියෙනවා. ඒ වගේම CS වලට රෙකමන්ඩ් කරලා දීලා තියෙනවා. ඉතින් ඔයාලට මචං මෙහෙම දෙයක් තියෙනවා. දැන් ඔයාලා ස්නයිපර් ගහන්න වැඩ්ඩෙක්. හැබැයි ඔයාලා දන්නේ ස්කිල් මොනවද දාන්න ඕනේ කියලා. ඉතින් මෙන්න ස්නයිපර් වලට අදාළ ස්කිල් ටික. මේවා දැම්මොත් හොඳයි. මේවා දැම්මොත් සුපිරි කියන විදියට හදලා මචං තියෙනවා. පෙට්ටි ස්කිල් ගේ ඉඳන්ම දාලා තියෙනවා. ඉතින් ඒක මාරම වාසියක්. මේ වීඩියෝ එක ගෙනාවි මචං අර හැමදේම දන්න ප්‍රෝලට නෙවෙයි ගේම් එක ගැන මෙලොව දෙයක් දන්නේ නැති කොල්ලන්ට තමයි ගෙනාවේ. අලුත් මල්ලිලා ටිකට තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. පරණ සෙට් එක මම දන්නවා. ඉතින් ඕන දෙයක් දන්නවා මචං. ඒක නිසා අලුත් කොල්ලන් තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලා බලන්න මේ ස්කිල් බලලා ඔයාලත් මේ ස්කිල් ටික දාගෙන ට්‍රයි එකක් දීලා බලන්න ඔයාලට ස්කිල් දාගන්න තේරෙන්නේ නැති මල්ලිලට. හරිද? එතකොට ඔන්න CS ගහන පැත්තට අපි ගියාම CS වලත් රෂ් කරන කෙනෙක් නා රෂර් කෙනෙකුට කොහොමද අවශ්‍ය ස්කිල් ටික, ස්නයිපර් කෙනෙකුට කොහොමද අවශ්‍ය ස්කිල් ටික, ඊට පස්සේ මචං බෝම්බ දාන බෝම්බ සහරන් කෙනෙක් නම් කොහමද අවශ්‍ය ස්කිල් ටික, ඒ වගේම සපෝට් කෙනෙක්. ඒ කියන්නේ මචං කොයි වෙලේ බැලුවත් හීල් කර කර ඉන්න ඩයල් එකක් නා ඔයාට කොහොමද ස්කිල් ටික ඕන. මෙන්න මේ විදිහට මචං ගරීන එකෙන් අපිට දීලා තියෙනවා. ඉතින් බලන් යනකොට මචං අපි තමයි පිස්සු කියලා දඟල්ලා දින බලනකොට ගරීන එකෙන් අපිට අදාළ ස්කිල් ටික දාලා දීලා තියෙනවා. ඉතින් මේක ඇප්ලයි කරන්න ඕන. ඔය ඇප්ලයි බටන් එක ඔබන්න. එබුවට පස්සේ මේ පල්ලෙහා තියෙනවා ඇප්ලයි කියලා තැනක්. මේ වලට පේනවා ඇති කහපාඩි. ඒක එබුවට පස්සේ ඔන්න ඔය විදිහට ඇප්ලයි වෙලා ඔයාව වැටෙනවා ඔයාගේ ඇප්ලයි කරපු ස්කිල් ටිකට. ඒ කියන්නේ අර ගරීන එකෙන් දීපු ස්කිල් ටිකට වැටෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති පෙට්ටි ස්කිල් ගේ ඉඳන්ම මචං ස්කිල් ටික රෙකමෙන්ඩ් කරලා ඒගොල්ලෝ දීලා තියෙන්නේ. ඉතින් මේක චේන්ජ් කරගන්න ඕන නම් ආපහු රෙකමෙන්ඩ් වලට ගිහිල්ලා ඔයාලට ඔයාලගේ ස්කිල් ටික චේන්ජ් කරගන්න පුළුවන්. ඉතින් මම නම් කියන්නේ ගේම් එක ගැන මෙලොවම දෙයක් දන්නේ නැති කට්ටිය ඉන්නවනะ. හරිද? මෙන්න මේ ස්කිල් ටික යූස් කරලා බලන්න. ඇත්තටම මචං මාර වටිනවා. බොරු කියන්න ඕනේ නැහැ ගේම් එක ගැන මෙලොව දෙයක් දන්නේ නැති මල්ලිලා නම් මාරම වටිනවා. ඉතින් ඔන්න මේ වීඩියෝ එකෙමුත් ඔයාලට වීක්ලි membership දෙකක් දිනා ගන්න පුළුවන්. ඔයාලට කරන්න තියෙන්නේ වැඩිම ලයික් ගන්න මේ වීඩියෝ එකටත්. ඉතින් මේ වීඩියෝ එකේ කොහේ හරි දාලා තියෙනවා අංක 3ක්. ඒ අංක 3 එකතු කරලා කමෙන්ට් එකක් විදියට දාන්න. කමෙන්ට් එකක් විදියට දාලා මචං ඒ කමෙන්ට් එකට වැඩිම ලයික් ගන්න. ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරන්න. මගේ කමෙන්ට් එකට වැඩිම ලයික් කරපල්ලා මචන්ලා කියලා සෙට් එකම ෂෙයා කරන්න. ෂෙයා කරාට පස්සේ ඔයාලා වැඩිම ලයික් අරගත්තොත් පැය 48ක් ඇතුළත මම ඔයාලව හොයාගෙන එනවා. ඔයාලා හොයාගෙන එනවා ගෙදෙට්ට එන්නේ නෑ. හරිද? හොයාගෙන ඇවිල්ලා ඔයාලා වැඩිම ලයික් කරන් තියෙන කමෙන්ට් දෙකට පල්ලෙහින් දානෝ මල්ලි. ඔයාගේ ID එක මෙතන ටයිප් කරලා දාලා ඒකේ ස්ක්‍රීන්ෂොට් එකක් මගේ WhatsApp නම්බරේට එවන්න කියලා. ඒ කියන්නේ ඔයා වාසනාවන්තේ. ඔයා දිනලා ඒ කියන්නේ. ඉතින් මගේ වීඩියෝ බලන කට්ටියට මේ gift දෙන එක හොඳයිද නරකයිද? වීක්ලියක් දෙන එක එතකොට වීක්ලි දෙකක් දෙන එක හොඳයිද නරකයිද? මම මේ කරන වැඩේ අපරාධයක්ද? ඔයාලගේ මතෙත් කමෙන්ට් එකක් දාන යන්න අමතක කරන්න එපා මචං. ඒ කියන්නේ මම මේ කොල්ලන්ට gift දෙන එක මචං සමහර කට්ටිය බැනලා තිබ්බා. ඒකෙහිඳ මම gift දෙනවා එහෙම කියලා.
ඉතිං කමන්නෑ ඉතින් මොනහරි කියපුදේ මිනිස්සුනේ මචං අවුලක් නෑ ඉතින් ඔයාලට මොකද හිතෙන්නේ මම නැති බැරි කොල්ලෙකුට gift එකක් දෙන එක මට සතුටක් මචං බල සතුට වෙනවා නම් මාත් සතුට වෙනවා ඉතින් ඔයාලා මොකද හිතන්නේ gift එක දෙන එක ගැන ඔයාලට හිතන දේ අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න ඒ වගේම top up කරගන්න ඕන මල්ලිලා ටික message එකක් දාන්න වීඩියෝ එක හොඳනම් share පාරක් දාන්න ගිහිල්ලෙන්නම් කොල්ලනේ bye bye ආදරේ බුසර්ණයි දනුදයා හරි හොඳ එක මට යන්න petrol නැ මගේ bike එකේ petrol නැති වෙලාව නැ petrol